හයි, මේ තියෙන්නේ මේකප් ඇන්ඩ් ෆිල්ටර්ස් නැතුව මගේ මූණ. මට තියෙන්නේ ෆෙයාර් ස්කින් එකක් නේ. ඉතින් මගේ ස්කින් එකට මැච් වෙන ලිප් කලර්ස් හොයාගන්න මට ටිකක් අමාරුයි. ඉතින් ඒ ප්‍රශ්නෙට මට හම්බුණා පර්ෆෙක්ට් සොලියුෂන් එක. ඒ තමයි බ්‍රිටිෂ් කොස්මැටික් බ්‍රෑන්ඩ් එකේ CCUK lip liners and lip definers. අපි ඉස්සෙල්ලම try කරමු lip liner colours තුන. ලිප් ලයිනර් එක ඇප්ලයි කරද්දි මට ඉස්සෙල්ලම දැනුනේ මේකේ තියෙන හරිම ක්‍රීමි ටෙක්ස්චර් එකක්. ඒ විතරක් නෙවෙයි, මම උදේට ඇප්ලයි කරගෙන මගේ ෂූටින්ග්ස් වලට ගිහාම හවස ගෙදර එනකම්ම මේක තියෙනවා. ඒ කියන්නේ මේ ලිප් ලයිනර් එක ලොං ලාස්ටිං. නැචරල් පයින් වුඩ් වලින් හදලා තියෙන නිසා කිසිම ඉෆර්ට් එකක් නැතුව මේක ෂාප් කරන්නත් පුළුවන්. මම ලිප්ස්ටික් එක විදිහට යූස් කරෙත් මේ ලිප් ලයිනර් එකමයි. ඒ විතරක් නෙවෙයි, මේක ඩර්මටොලොජිකලි ඇප්‍රූව්ඩ් ප්‍රොඩක්ට් එකක්. දැන් අපි try කරමු ලිප් ඩිෆයිනර් කලර්ස් තුන. මේ ප්‍රොඩක්ට්ස් ඕනම එකක් ඔයාලට බ්‍රිටිෂ් කොස්මැටික් අවුට්ලට්ස් වලින්, එහෙම නැත්නම් ෆැන්සි ෂොප් වලින්, එහෙමත් නැත්නම් එයාලගේ වෙබ්සයිට් එකෙන් පර්චේස් කරන්න පුළුවන්. මේ කලර්ස් වල තියෙන හරිම රිච් ලුක් එකක්. ඒ විතරක් නෙවෙයි, මේ කලර්ස් හැම එකක්ම ලොං ලාස්ටිං. අනිත් වැදගත්ම දේ තමයි මේ කලර්ස් මජ් වෙන්නේ නෑ. මේක ට්විස්ට් අප් ලිප් පෙන්සිල් එකක්. ඉතින් එදිනෙදා ජීවිතේදී අපිට හරිම ලස්සනට ලේසියෙන් ගන්න පුළුවන් කලර්ස් ටිකක් තමයි මේ තියෙන්නේ. ඔයාලා try කරලා මටත් කියන්න. බයි.